නිවස ඉඩම ඉක්මනින් විකුණා ගැනීමට අවශ්‍යද? ඔබ වෙනුවෙන් කිසිදු දැන්වීම් ගාස්තුවක් අය නොකර ඒ විකුණා දෙන්න අපි සූදානම්. ඔබගේ නිවසේ හෝ ඉඩමේ ඡායාරූප කිහිපයක් WhatsApp මගින් අප වෙත එවන්න. ඉන්පසුව ඔබගේ නිවස හෝ ඉඩම පිළිබඳව විස්තර දැන ගැනීමට අපගේ නියෝජිතයෙක් විසින් ඔබ අමතා වේ. අපගේ WhatsApp දුරකථන අංකය තමයි 077 624 0904. ඒ වගේම මේ වගේ අඩුවට මිලදී ගන්න පුළුවන් ඉඩම් ගෙවල් ගැන හැමදාම දැනගන්න මතක ඇතුව දැන්ම අපිව subscribe කරලා තියාගන්න. ඔන්න දැන් මං අරන් ආවා ඔයාලට වාසිදායක මුදලකට මිලදී ගන්න පුළුවන් නිවසක් සමග ඉඩමක් ගැන විස්තර. යාළුවනේ මේ නිවස සමග ඉඩම පිහිටලා තියෙන්නේ ගම්පහ ප්‍රදේශයේ. හරියටම කිව්වොත් ගම්පහ මොරගොඩ ප්‍රදේශයේ තමයි මේ නිවස සමග ඉඩම පිහිටලා තියෙන්නේ. ඒ වගේම මේක purchase 6 ක ඉඩමක්. විශේෂයෙන්ම කියන්න ඕනේ මේ ඉඩමේ නිවසකුත් පිහිටලා තියෙනවා කියලා. ඉතින් මේ නිවස ගැන කිව්වොත් මේ නිවසේ සාලය, කාමර දෙකක් මුළුතෙන් ගේ කියන කොටස් වලින් සමන්විතයි. ඒ වගේම මේ නිවසේ සාලේ ටයිල් කරලා තියෙන්නේ කියලත් අපිට දැනගන්න ලැබුණා. තව මේ නිවස වටේට තාප්ප ගහලා ගේට්ටු දාලා තියෙන්නේ. ඉතින් යාළුවනේ අයිතිකරු මේ නිවස සමග ඉඩම විකුණන්න තීරණය කරලා තියෙන්නේ 140ක මුදලකට. ඔයාලත් කැමති නම් මේ නිවස සමග ඉඩම මිලදී ගන්න දැන්ම අයිතිකරු අමතලා වැඩි විස්තර දැනගන්න. අයිතිකරුගේ ෆෝන් නම්බර එක තමයි 076 096 67 10.